सक्कायो सक्कायो ति उच्यते कतमो नुको अयो सक्कायो तो भगवता ते पंचको आवतो विशाख उपादान खंद सक्कायोत्ता भगवता कतमे पंच रूपोपादान खंदो वेदनोपादान खंदो संयोपादान खंदो संकारोपादान खंदो विज्ञानोपादान खंदोति संदावंद पिन्नत्मि धर्म साक्षात्कारिं उपदवन्नाव कुशलयात् भूमान संसाय धर्म साक्षात्कारिं तमाय अपे इते यं यं गटरु प्रश्न मेवा निराकरणे करगंत हुदम मगा बुद्धजानहांसे बहुतं वल धर्म देशना कलतिनवा साक्षात्कारानुसारे प्रश्न कर कर अहनवा एम को अवबोधे कुहुमत कील बैली मकिन तेन तंकिम मन्यत भिक्वे रूपं नित्यं वा अनित्यं वा कोई प्रश्न करीम महानिनि उबला कुहुमद अदहत करने रूपे नित्येज अनित्येज दें उत्तरे दें टोने एको नित्य एको अनित्य सत्य अवबोध करेगत धर्मी वटहा करेगत वटहा गत्ताओ ये सांग पीड़ित उत्तर देने अनित्यम बनते मुको देखिए अन्य रूपे अनित्य कोई विधि साक्षात्कारेंगे तंतीन ऐसा में धर्म साक्षात्कार विशेष या धर्म साक्षात्कार आयत पेन्ने प्रज्ञा पारमिता पुरा घंटा अपे भूतान वहांसे दासमेत जात के दी नीत विवरण लबागन बोधिकारक धर्मयां नांसेगे लौकिक अर्थ समापत ज्ञाने सोया बलु अवत्तावे प्रज्ञा पारमिताव दक्क चतुर्थम पञ्ञा पारमी किल पिन्नुं करन हतरवेनी मुकद्द पारमिताव चतुर्थम पञ्ञा पारमी प्रज्ञा पारमी दस पारमी अतर हतरवेन्न प्रज्ञा पारमिताव उदाहरण प्रज्ञाव संबंध तमंड मतक मतक तीन कर्म विदिपत करूं प्रज्ञाव देशना कर पुत्तें बहुत सूत्र वाले तीन चक्कुं उदपादि एम का दिक्यान एक याने प्रज्ञा आलोको उदपादि तावत पितने वा विद्या उदपाद धम्म चक्कुं उदपादि एक याने मुकद धम्म चक्कुं किला दहम ऐसा क्या याने मुकद सोवांग मार पलहिता एकत प्रज्ञा ऐसा है प्रज्ञा संबंध विकी धम्म चक्क प्रवचन सूत्रे तवत बहु सूत्र वाले तीन ऐसा प्रज्ञा विकीन एक मनुष्य के अतिशय उसात्म दया पंजा ए परिशुद्धति किल देशना कुट वदाल एक यानी मुको देखें प्रज्ञावें परिशुद्ध वे मनोवद में परिशुद्ध वेन्ने केले केले सोदा हरिंते जले प्रयोगी वेन्ने ने शीले मूल कुटैति समाधि मूल कुटैति प्रज्ञाव मार्ग प्रज्ञावक पहल वेनकुटे संतानगत शीलम केलेसुं अहोति वेनुवा नति वेनुवा दवाहरण गति अत्तीन इसा प्रज्ञाविं सत्या पिरिसुदु वेनुवा किन भव सर्वज्ञन वहांसे भूतं वल देशना कल तीन एनिसा अपित में संसारगत सत्यं वसें अद अपि बौद्ध जनता भूम संतोष वेन्तोन एक अपि संसारे नुवन उपदवागंट विविधाकार हदैरिं गनिं करंट मे जीवित मे पिंतुंगे वा कला इवा लाकु वसें इतरा हुदाय
සත්තනකට ආවා. නමුත් ධර්මයේ පුරුදු කරා නම් ධර්මයේ යුක්ත ප්‍රඥා පුරුදු කරා නම් සංසාරේ අවසන් කරගන්නට හේතු වෙනවා. අරියත් ඵලෙ උපදවා ගන්න හේතු වෙනවා. නිසා මේ වස් කාලයේ තුල ආරම්භ කරලා සම්බන්ධ වෙලා මේ පවත්වාගෙන යන මේ සීල දනාටම මේ ධර්ම සාකච්ඡා තුලින් ඇති වෙන ධර්ම වාසනා ප්‍රඥාව ප්‍රඥා පාරමිතාවක් වේවා. මේ ප්‍රඥා පාරමිතාවෙන් සමුදය සත්‍ය ප්‍රහාණය කළ දුක අවබෝධ කරලා නිරෝධය ප්‍රත්‍යක්ෂ කරගන්නත් ඒකාන්තෙන් ආර්ය අෂ්ටාංග මාර්ගයේ පූර්ණේ කරගන්නත් මේ ප්‍රතිපදාව හේතු වේවා කින් ප්‍රාර්ථනා සිටගෙන අද නියමිත අපි ධර්ම සාකච්ඡාව සඳහා සූදානම් වෙන්න ඕනේ. ධර්ම සාකච්ඡාවේ මාතෘකාව තියෙන්නේ චූල වේදල සූත්‍රයේ. චූල වේදල සූත්‍රයේ සඳහන් සූත්‍ර පාඨයක් අපි මේ සඳහන් කළා. ඒ විශාක උපාසකතුමා කාගෙන් දැරුවේ? ධම්මදින්නා රහත් භික්ෂුණීන් වහන්සේගෙන්. සක්කායෝ සක්කායෝ අයෝ උච්චති කතමෝනුකෝ අයෝ සක්කායෝ උත්තු භගවතා. ආර්යාවෙනි සක්කාය සක්කායයි භාගතුන් වහන්සේ වදාරනවා. මේ සක්කාය කියන්නේ කුමක්ද? සක්කාය කියන්නේ කුමක්ද භාගතුන් වහන්සේ මේ දේශනා කළ තියෙනවා. ඒ සක්කාය ධම්මදින්නා රහත් භික්ෂුණීන් වහන්සේ පෙන්වුම් කරනවා. පංචකෝ ආවතෝ විසාක උපාදානක්කන්දා සක්කාය උත්තෝ භගවතා. මේ සක්කාය කියන්නේ පහකට. මොනවද ඒ පහ? පංච උපාදානක්කන්ද. ඒක පැහැදිලි කළා. රූප උපාදානක්කන්දෝ වේදම උපාදානක්කන්දෝ අනිච්ච කියන්න බලන්න. ඔන්න ස්කන්ධ පංචකයට කියනවා මොකද්ද? සක්කාය. සක්කාය කියන්නේ පවතින නාම රූප කියන එකයි. මේ ප්‍රශ්නේ අපි හුඟක් සාකච්ඡා කරන්න තියෙනවා. ඒවත් කාල වේලාවේ හැටියට අපි කාලය ගනිමු. මෙන්න ඇති මෙහිදී මේ ධම්මදින්නා රහත් භික්ෂුණීන් වහන්සේගේ අතීත සම්බන්ධත් අපි බලන්න ඕනේ. සියලුම සර්වඥන් වහන්සේලාට ලැබෙනවා අග්‍ර ශ්‍රාවක, අග්‍ර ශ්‍රාවිකා. ගෞතම බුදුරජාණන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවක කවුද? සැරියුත් මුගලන්. අග්‍ර ශ්‍රාවිකා තේමා උප්පලවන්න. ඔය අග්‍ර ශ්‍රාවක හතර නමයි අග්‍ර ශ්‍රාවක ශ්‍රාවිකා. ඊළඟට මහා ශ්‍රාවක කියනවා. මහා ශ්‍රාවක කියන්නේ දැන් මහා කාශ්‍යප රහතන් වහන්සේලාදී ප්‍රමුඛ ධානාන්තරලාභී මහරහතන් වහන්සේලාට කියනවා මහා ශ්‍රාවකයන් වහන්සේලා. ඒ අතර තවින ධානාන්තරලාභී රහතන් වහන්සේලා. මේ ධානාන්තර කියන්නේ මොනවද? විශේෂ මොකක් හරි එකක් කියන් බලන්න. ආනන්ද සාමිනාති ලැබීම කොටද ධර්ම භාණ්ඩගත්. හැබැයි කරුණු පහක් තියෙන උන්වහන්සේ. ඔය විදිහේ තානාන්තලාභී. ඒ ළඟට අසූ මහා ශ්‍රාවකයන් වහන්සේලා කියන්නේ. ඒ මොකද? ඒ කියන්නේ පින් නැත්නම් විශේෂ පෙර බුදු සාසන වල පාරමී පුරාගෙන ආපු උත්තමයෝ ඉන්නවා. විශේෂත්වයක් දෙනවා. ඒ තමයි අසූ මහා ශ්‍රාවකයන් වහන්සේලා. ඒ ඇරෙනකොට තවත් මහරහතන් වහන්සේලා අපරිමාණ වැඩ හිටියා. මේදී අපි සාකච්ඡාවට මාතෘකා කරගන්නේ ධම්මදින්නා මහරහත් භික්ෂුණීන් වහන්සේ. ධම්මදින්නා මහරහත් භික්ෂුණිය පීමතුරා බුදුරජාණන් වහන්සේ කාලේ තමයි ආරම්භ කළේ. මේ ප්‍රාර්ථනාව තැබුවේ. ඒ කාලේදී ධම්මදින්නා පාසිකාවක් වශයෙන් හිටියේ. හැබැයි යමක් කමක් ඇති කෙනෙක් නෙවෙයි, දුප්පත් කෙනෙක්. මෑර තිබුණා බොහොම වටිනා කෙස් කලඹක්.
කෙස්කලම පංච කල්යාණෙන් එකක්ද? ඔය එකක්. එහෙසා ඉත්‍රි ආත්මෙට බොහොම වටිනා දෙයක් ඒක. මේ කෙස්කලම ඒ විදිහේ කෙස් නැති ඇමති දූවරු සිටි දූවරු විල්ලනවා මුදලට. දුන්නේ නැහැ. ඔහොම ආරක්ෂා කරගෙන එන කාලයේදී පියමතුරා බුදුරජාණන් වහන්සේගේ අග්‍රශ්‍රාවක සුජාත මහරහතන් වහන්සේ පිණ්ඩපාතේ වැඩියා. එලා හිතුවා මගේ මේ කෙස් කලම විකුණලා දන් දෙන්න ඕන. දන් දීලා හොඳ ප්‍රාර්ථනාවක් කරන්න ඕම හිතාගෙන හිටියා. ඒ ඉන්නකොට පින්නත්නි පියමතුරා බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළා. ධර්ම කතික භික්ෂුණීන් වහන්සේ නමක් ගැන තානාන්ත්‍ර දීවදාලා. තානාන්ත්‍ර කියන්නේ මහණෙනි මගේ ශ්‍රාවිකා භික්ෂුණීන් අතර මේ භික්ෂුණිය ධර්ම දේශනා කරන්නියන් අතර අග්‍රයි ශ්‍රේෂ්ඨයි. මේක තමයි තනතුර කියන්නේ. මේ කතාව ඇහුවා මේ උපාසිකාව ඕම හිතුවා මමත් මේක ලබන්න ඕන අනාගත බුදු සාසනයක. මේ ලබලා නිවන් දකින්න ඕනේ කියලා අදහසක් ඇති කරගත්තා. ඇති කරගෙන හිතුවා දැන් මගේ මේ වටිනා වස්තුව තමයි මේට උපයෝග කරගන්නේ. සුජාත ස්වාමීන් වහන්සේ පිණ්ඩපාති වන්නවත්තාවක් සලකා ගත්තා. තමන්ගේ කෙස් කලඹ කපලා ඒට ගත්තා යම්කිසි මුදලක්. එයින් පිණ්ඩපාති පූජා කළා. ඒ පිණ්ඩපාති උන්වහන්සේගේ අතට පත් කළ පූජා කළ ප්‍රාර්ථනා කළේ ස්වාමීනි මේ පිණ්ඩපාති බොහොම ධාර්මිකයි. මගේ මේ කෙස් කලඹ විකුණලා තමයි පූජා කළේ. ආන්සන්තෙන් මම බලාපොරොත්තු වෙන ලෞකික සම්පත්තියක් නෙවෙයි. පියමතුරා බුදුරජාණන් වහන්සේ වදාළ අර ධර්ම කතික භික්ෂුණියක් වගේ මටත් අනාගතයේ තනතුරක් ලබා අරියත්වයෙන් නිවන් දකින්නත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කළා. කවුද ඒ ප්‍රාර්ථනා කළේ? ධම්මදින්නාවේ එදා මොන කාලයේද? දැන් මේ සමහර අය කියනවා දන් දීලා යම් යම් දේවල් පතන්න හොඳ නැහැ කියලා. ඉතින් මේක හොඳ දෙදී නරකද? අනිත් එක ධර්ම කතික වෙලා මිනිසුන්ගෙන් පුද පූජා ලබන්නද මේ ප්‍රාර්ථනාව? නැහැ. ඒ මම අරියත්වයටපත් වෙලා ආબોධ කරගත්ත ධර්මයන් මේ අසන් ලෝකයාට දේශනා කළ ඔවුන්ට යහපතක් කර දෙන්න ඕනේ කියන ප්‍රාර්ථනාව. බලන්න කොච්චර හොඳද. ඒ නිසා පින්කමක් කරලා හැබැයි ලෞකික සම්පත් දිවි සම්පත් නම් ප්‍රාර්ථනා කිරීමේ තරම් වැදගත් වෙන්නේ නැහැ. නිවන් ප්‍රාර්ථනා කිරීම මේ විදිහේ විශේෂ තානාන්තර ප්‍රාර්ථනා කිරීම බොහොම හොඳයි කියලා ධර්ම පෙන්වුම් කරන්නේ. ඔය ආකාරයෙන් පින් නැත්නි එදායි උපාසිකාව ප්‍රාර්ථනා කරලා තවත් බොහෝ පින්දහම් කරගත්තා. ඒ වගේම උපෝත්ථ අටහංග සීලය ආරක්ෂා කරගත්තා. ඒක විශේෂයක්. සිල් ආරක්ෂා කරගෙන බණ අහගෙන ඒ ජීවිතයත් පුදු පුළුවන් ඇටිට පුළුවන් අයට ධර්ම දේශනා කළා. ඒ ප්‍රාර්ථනාව සංසිද්ධියට පත් කරගන්න උවමනා කරන පසුබිම හදාගෙන ආවා. ඒ ජීවිතේ අපායට ගියේ නෑ පින්නත්නි. පියමතුරා බුදු සාසන කාලේ ඉඳලා ගෞතම බුදු සාසන කාලේ දක්වාම සුගතියෙන් සුගතියට ගියා. කරන්න හැම කුසලයක්ම අර සංසාර පුරුද්දට අනුව නිවන් සඳහාමයි කෙරෙන්නේ. ඒසාපේ ගෞතම බුදු සාසන කාලයේ වෙනකොට රජගහ නුවර සිටු ගෙදරක උප්පත්ති ලැබුවා. පින් ඇති දියණියක් වශයෙන් උප්පත්ති ලැබුවා. එම ඉන්න කාලේ දැන් තරුණ වියටපත් වුණා. සිටු කුමාරයෙකුට විවාහ කර දුන්නා. විසාක කියන උපාසකතුමා. මොකද ඒ ස්වාමියාගේ නම විසාකා කීවත් ඒ ඉත්‍රි වාචකයි. විසාකා කීවත් ඉත්‍රි වාචකයි. විසාක පුරුෂයෙක් ගැනයි කියන්නේ. ඒ නිසා ඒ විසාක උපාසකතුමා එහෙම නැත්නම් සිටු පුත්‍රයාට විවාහ කර දුන්නා. නෙන බොහොම සමගින් ජීවත් වෙන කාලේ. ඔය කාලේ අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ බුදු වෙලා රජගහ නුවරට වැඩම කළා. ඒ වැඩම කරයින් පස්සේ බිම්බිසාර රජුරු ඇතුළු විශාල ජනකායක් උන්වහන්සේ වෙත ගිහිල්ලා බණ අහලා මාර්ගඵලලාභීන් බවට පත් වුණා. ඒ අතර විසාක උපාසකතුමත් සෝවාන් වුණා මුල් දවසේම.
මෙතුමා නැවත බණ අහලා අනාගාම ඵලයට පත් වුණා. හැබැයි ධම්මදින්නා තමන්ගේ භාර්යාව මගපල්ලාලාභී නෑ තාම. ගුරු වාසයේ ඉන්නවා දෙන්න. අනාගාම වෙච්ච දාසේ සිය මාලිගාවට එනවා. ධම්මදින්නාගේ සිරිතක් තියෙනවා ස්වාමියා ඈතින් එනකොට යනවා ඉදිරියට. අතට අත දීලා ගිත එක්කරන් යන්නේ. විතරන් ස්වාමි ගෞරවයක් එදා තිබුණා. වාඩි වෙන්න ආසනයක් පනවන පාසෝ දෙනවා. ඒ ස්වාමියාට අවශ්‍ය පැන් ආදිය දෙනවා. ආහාර ගන්න වෙලාවක් නම් ඒවා බොහොම හොඳින් දෙනවා. ඔය ආකාරයෙන් ස්වාමියාට කළ යුතු වතාවත් මේ ධම්මදින්නාව කරගෙන ආවි. මේ වෙන කාලේ පින් නැත්නම් අර අනාගාම ඵලයටපත් වෙච්ච දාසේ විසාක උපාත්තුමා එනකොට අතට අත දෙන්න අත දික් කරා ධම්මදින්නා. උපාත්තුමා තමන්ගේ අත හකුලා ගත්තා. හිතුවා මොකක් හෝ ස්වාමියාගේ තියනවා වෙන පැත්තක්. හොඳයි පස්සේ විමසා ගන්නම්. දවල් භෝජන ගන්න වෙලාවේ බැලුවා වෙනදානම් දෙන්න එකට ආහාර ගන්නවා. අද එමනේ ආහාර ටිකක් බෙදාගෙන පැත්තකට ගියා. ඔය විදිහට පින්නත් අවස්ථා කීපයකින් පරිවිතනයේ ලක් කළා. ඒ කිසිම අවස්ථාවක පෙර වගේ පැවතුම් ඇත්තේ නැහැ. සැකයක් හිතෙනවා ධම්මදින්නාට මෙතුමා දැන් වෙනත් භාර්යාවක් ගැන බලාපොරොත්තු ඇති. එහෙම නැත්නම් කවුරු හරි තේලම් කියලා මා කෙරෙහි විඳවිලා ඇති. ඔය සැකේ පිට දවස් ගානක් හිටියා. හැබැයි ඒ කාලය තුන ඇඟෙන්ටවත් යමක් කීවේ කෙරේ නෑ පින්නත්. මේක තමයි පරීක්ෂණය කරනවා කියන්නේ, නුවණින් වැඩ කරනවායි කියන්නේ. ස්වාමියාගේ යම් වරදක් අඩුපාඩුවක් තිබුණාට භාර්යාගේ වරදක් අඩුපාඩුවක් තිබුණාට එකපාර මේවා ගැන කතාබස් කරලා නැති අවුල් කරගන්නේ ඥානවන්තයෝ. ඒ ක්‍රමේ එදා ධම්මදින්නාව අනුගමනය කළා. විසාකත් උපාසකතුමත් අනුගමනය කළා. කීප දාසකට පස්සේ ධම්මදින්නාව ගියා ස්වාමියා ළඟට. ගිහින් වැඳලා ඇහුවා, ස්වාමීන් දැන් වෙනසක් තියෙන ඔබතුමාගේ, දැන් නොකියා පුළුවන් කොමක් නැහැ, ආර්ය ගුණ කෙනෙකුට කියන්න බෑ, නොකිය යුතුයි කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ. ඒ වුණාට පින්නත් දැන් ධම්මදින්නාවට කියන්න නොකියවත් ලොකු අසමගයකට හේතු වෙන්න පුළුවන්. විසාක උපාත්තුමා කියනවා, පින්වැතිය දැන් මම ඉස්සර වගේ නෙවෙයි, ආර්ය බවට පත් වුණා, බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා අනාගාම ඵලයට පත් වුණා. ඒ කාමරාග පටිගාදී සංයෝජන මගේ ඇත්තේ නැහැ, පෙර වගේ පවතින්න පුළුවන් කොමක් නැහැ. කාරණේ කියනකොට වැටුණා මේක තමයි ඇත්ත. වෙන කිසිම ස්වාමියෙක් මෙහෙම ඇත්තක් කියන්නේ නැහැ. මේ ස්වාමියා ඒකාන් සත්‍යයක් කියවි. ඒකම ධම්මදින්නාව කියනවානේ ස්වාමී, ඔබතුමාට පමණද නිවන් සැප? අපිට නැද්ද? අපිට නරකද? මටත් ඔය අවත් ආසනසා දෙන්න. විසාක උපාත්තුමා කරේ බිම්බිසාර රජුගාන්ට ගිහින් කියනවා, මහරජතුමනි, මගේ භාර්යාව ධම්මදින්නා පැවිදි කරන්න ඕනේ. හොඳයි, ඔබට කැමැත්තක් කරන්න. ඒ සඳහා පෙරහැරක් සූදානම් කරගන්න අවශ්‍ය සියල්ල රජකෙතින් දුන්නා. ඥාතීන් එකතුලා විශාල පෙරහැරක් ඇතුව ධම්මදින්නා උපාසිකා භික්ෂුණි ආරාමයට බාර දුන්නා. ඇයි මේ බාර දුන්නේ? මහාන කරන්න. හැබැයි භික්ෂුණීන් වහන්සේලා එක්තරා ක්‍රමයකට මේ පිළිගත්තේ. උපාසකතුමනි, යම්කිසි වරදක් භාර්යාවගේ තියෙන්න පුළුවන්, ඒවා ටිකක් ඉවසන්ට ඕනේ, ඉක්මන් වෙන්න එපා. මේ භික්ෂුණීන් හිතන්නේ මොකක් හෝ අමනාප වෙලා මේ අපිට බාර දෙනවා තමයි කියලා. නෑ නෑ, ආර්යාවනි, එහෙම දෙයක් නෙවෙයි. අපේ කැමැත්තෙන්, මගේ කැමැත්තෙන් මේ පැවිදි වෙන්න දෙන්නේ. පැවිදි කළා යවත්තා පින්නත්නි. පැවිදි කරලා නොබෝ දිනකින් විදර්ශනා වඩලා ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ සියලු කෙලෙඳුන් නැසලා මහරහත් භාවයෙන් සාන්ති ලක්ෂණිවන් අවබෝධ කරගත්තා. සාමාන්‍ය රහත් ඵලයක් පමණක් නෙවෙයි, අත්ත ධම්ම නිරති පටිභාන කියන සිව්පිලිම්බියා ඥාන සහිතයි. ඔය විදිහේ රහත් වෙලා සිටී ගම්පලාතේ ඉඳලා හිතනවා,
මීට වඩා හොඳයි ඈත පළාතක තියන්න ඕනේ. මේ පළාතට ගියා. ඊළඟ කලක් ඉඳලා ආයෙ හිතනවාද ඥාතීන්ට ධර්මයෙන් සංග්‍රහ කරන්න ඕනේ. ඥාතීන් මේ පළාතට රජගහනුවට පැමිණියා. ඒ පැමිණියන් පස්සේ විසාක උපාසකතුමාට ආරංචි වුණා ධම්මදින්නා භික්ෂුණිය පැමිණියා කියලා. විසාක උපාසකතුමා හිතනවා ධම්මදින්නාවට පැවිද්ද එපා වෙලා වෙන්න ඇති. ගුරුවාසයට එන්න බලාපොරොත්තුෙන් ආවත් දන්නේ නැහැ. කොහොම නමුත් ඒක මං ඍජුවම අහන්න හොඳ නැහැ. මමක දන් පරියාය ක්‍රමකින් අහන්න ඕනේ. ඒකෙන සාතනේ එපා වෙලා ගිහි බව පතන කෙනෙකුට මේ කාරණාවලට මේ ධර්මයට උත්තර දෙන්න බෑ. ඒ නිසා ඒ වෙණි වටිනා ගැඹුරු ධර්මයක් මං අහනවා. ඒ උත්තර දුන්නොත් මං තේරුම් ගන්නවා ඒ ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ මගපල්ලාභින් හැටියට. එහෙම හිතාගත්ත කවුද? එහෙම හිතාගත්තේ කවුද? විසාක උපාසකතුමා. අනේ ප්‍රශ්න ටිකක් තමන් සකස් කරගත්තා. ඒ අමුත්තක් නෙවෙයි. එතුමාත් ඉතින් අනාගාමී කෙනෙක්නේ. ඒ ප්‍රශ්න අහන්න ගියා ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ ළඟට. ගිහිලා වන්දනා කරලා එකත් පසෙක ඉඳගෙන මෙන්න මේ ප්‍රශ්නේ මුලින් ඇහුවා. සක්කායෝ සක්කායෝ අයෝ උත්තු මගවතා කතමෝනුකු අයෝ සක්කාය උත්තු මගවතා ආර්යා වෙනි සක්කාය සක්කායයි භාගතුන් වහන්සේ දේශනා කළ තියෙනවා. මේ සක්කාය කියන්නේ කුමක්ද කියන එකයි ඇහුවේ. ඒ සක්කාය කියන්නේ මොකන්ද? සක්තියන්නේ පින්නත් පිරිසිදුව පවතිනවා. මොනවද පිරිසිදුව පවතින්නේ? නාම රූප දෙකක්. මේ නාම රූප දෙක නිරන්තරයෙන් විඳෙන්නේ නැද්ද? විඳෙනවා, විනාශ වෙනවා, නැති වෙනවා. හැබැයි ඒවා අපිට පේන්නේ නැහැ පින්නත්. ඒ පේන නුවණ අපි මොහත් වෙලා නැහැ තව. සමාධියෙන් ශක්ති සම්පන්න වෙනකොට තමයි ප්‍රඥා මෝහත් වෙලා මේකේ නාම රූපයන් විඳින බව නැති වෙනවා දකින්නේ. එහෙම නැතුව ලෞකික මේ අපේ ඥානෙකට වැටහින්නේ නැහැ. හැබැයි අපිට අනුමානෙන් තේරෙනවා කෙනෙක් අවුරුදු 10ක් 15කින් දැක්කේ නැහැ ඊට පස්සේ දකින් ලැබෙනවා. ඉතින් කියනවා හොඳක් දැන් වයසට ගිහිල්ලා නේද කෙස් සුදු වෙලා නේද කියලා අහනවා. අහනවා නේද එහෙම? ඇයි එහෙම අහන්නේ? වෙනස් වෙලා. මේක පින්නැති ප්‍රකට ජරාවක්. අපිට පේන ජරාවක්. ඕක එකපාර වුණාද? නෑ. සෑම තප්පරයක් පාසාම මේ විනාශේ ගිහිල්ලා ඒ වෙච්ච හානියක් අපිට පේන්නේ. විශාල ගම් වතුරක් ගලාගෙන ගියා. පස්සේ ගියාම අපිට පේන ගම් ඉවුරු දෙපැත්ත කැඩිලා විනාශ වෙලා තියෙනවා. වතුර ගිහිල්ලා වෙච්ච පාළුව තියෙනවා. මේ වගේ අර ජරාව ඇවිල්ලා වෙච්ච හානියෙන් තමයි අපිට පේන්නේ කෙස් සුදු වෙලා දත් බුරුළු ළඟට වැටිලා. මේකට කියන මොන ජරාවද? ප්‍රකට ජරාව. අප්‍රකට ජරාව දකින්න අර සමාධිමත් වූ හිතේ. දැන් මෙන්න මේ ආකාරයෙන් එදා ධම්මදින්නාවකින් ඇහුවෙත් මේ සක්කාය කියන්නේ කුමක්ද? සක්කාය කියන්නේ නාම රූපයන්ගේ පැවැත්මයි. ඒක දිවාරෑ දෙක්කි සිදු වෙනවා මයි පින්නැත්. සක්කාය දිට්ටි කියන්නේ ඇයි? දිට්ටි කියන්නේ වැරදි ලෙස. දිට්ටි කියන්නේ සම්මා දිට්ටි, මිච්ඡා දිට්ටි. එතකොට මිච්ඡා දිට්ටි කියන උටන් කර්මඵල විශ්වාස නොකරන ගතිය. සක්කාය දිට්ටි කියන්නේ නාම රූප දෙක විනාතන බව අපි දකින්නේ නැහැ. හේතය හිතනවා මේ නාම රූප දෙක නොපවති එකාකාරයෙන් පවතිනවා කියලා ධිට්ඨියක් පහළ වෙනවා. සක්කාය ධිට්ඨිය කියලා කියනවා ඒකට. ඊළඟට මේ සක්කාය ධිට්ඨියට ගෝචර වෙන්නේ මොනවද? ඒ කරුණු තමයි විසාක උපාසතුමා ඇහුවා ධම්මදින්නා උත්තර දුන්නේ. පංචකෝ ආවතෝ විසාක උපාදානස්කන්ධා. පංච උපාදානස්කන්ධේ තමයි මේ සක්කාදිට්ඨියට ගෝචර වෙන්නේ. මොනවද ඒ පහ?
රූපස්කන්ධ වේදනාස්කන්ධ සංඥාස්කන්ධ සංකාරස්කන්ධ විඤ්ඤාණස්කන්ධ විසාග තුමනි මෙන්න මේ පංච උපාදානස්කන්ධයයි සක්කායි කියන්නේ එතන පින්නත්නි පංචස්කන්ධය කියන පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ ධම්මදින්න උපාසිකාවකෙන් භික්ෂුණීන් වහන්සේගෙන් අහනවා විසාග උපාසකතුමා පංචස්කන්ධය කියන්නේ කුමක්ද පංච උපාදානස්කන්ධය කියන්නේ කුමක්ද ඒක වෙනසක් තියෙනවා මොකද්ද පංචස්කන්ධය කියන්නේ රූපය වේදනාව සංඥාව සංකාර විඥාන මේවට කියනවා පංචස්කන්ධ ස්කන්ධ පහක් උපාදාන කියන්නේ ඔය ඒවා අපි දැඩි කොට ගන්නවා මමත්වේ කළ ගන්නවා ඒ නිසා මේ විඳලා නැති වෙලා යන පංචස්කන්ධේ අපි දැඩි කොට ගන්නවා ඒකට කියන්නේ උපාදාන ඒ නිසා උපාදාන පත්‍යය භව අනභවයක් ඊළඟට එනවා ඒ නිසා ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ කියනවා විසාක උපාසකතුමනි මෙන්න මේ කියන පංචස්කන්ධයේ යම් දැඩි කොට ගැනීමක් අල්ලා ගැනීමක් ඇද්ද ඒ තමයි උපාදානය කියලා පින්නු කළා. ඔය ආකාරයෙන් පින්නත්නි මේ සක්කාය මුල් කරගෙන අහනවා සක්කාය දිට්ඨි කියන්නේ කුමක්ද කියලා. එතකොට සක්කාය දිට්ඨිය කියන්නේ ස්වභාවයෙන් පවතින නාම රූපයන් ඒ විදිහට දිගට පවතිනවා කියන ආකාරයයි. මේදී ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ සක්කාය දිට්ඨිය පෙන්වූ කළා 20ක්. සක්කාය දිට්ඨි කී වැදෑරුම්ද? 20 වැදෑරුම්. සෝවාන් මාර්ගඵල අවස්ථාවේදී ප්‍රහාණය වෙන සක්කාය දිට්ඨි කියන මෙන්න මේ පදයට අනුව සක සාංකා දෘෂ්ටි කීයක්ද 20ක් 20ක් ප්‍රහාණය වෙනවා ඒ කොහොමද පින්නත්නි ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ චූල වේදාල සූත්‍රයෙන් පෙන්වුම් කරනවා විදාවසෝ විසාක අසුතවා පුතුජ්ජනෝ අරියානං අදත්තාවි අරිය ධම්මස්ස අකෝවිදෝ ඔය විදිහට අවත් විසාක උපාසකතුමනි අසෘතවත් වූ ප්‍රතඥයා ආර්ය ධර්මයේ දන්නේ නැහැ ආර්යයන් ආශ්‍රය කළේ නැහැ ආර්ය ධර්මයේ දක්ෂතාවයකට පත්ුනේ නැහැ මෙන්න මේන් පෙන්වුම් කරන්නේ පුද්ගලයන් ભેදයක් මොකද්ද මේ අසෘතවත් වූ පුද්ගලයා අසෘත කියන්නේ මොකද සෘත කියන්නේ මොකද ඇසු ධර්මයේ අහලා පුරුදු අයට කියන සුතවන්තෝ අසුරත කියන්නේ ධර්මයේ අහලා නැහැ. කල්යාණ ප්‍රතඥයා අන්ධ ප්‍රතඥයා කියලා දෙන්නෙක් ඉන්නවා. මේ දෙන්නම් ප්‍රසන්තා කරන්නන්නේ කාටද? කල්යාණ. ඇයි? යා ධර්මයේ දන්ව එක්තරා ප්‍රමාණයකට. අන්ධ ප්‍රතඥයා දන්නේ නැහැ. ආනේ අන්ධ ප්‍රතඥයයි මෙතන කියන්නේ අසුතවා පුතුජ්ජනෝ ධර්මයේ නොදන්නා වූ ප්‍රතඥයා රූපං අත්තතෝ සමනුපස්සති රූපය ආත්මයක් කොට සලකනවා රූප වන්තං වාත්තානං සමනුපස්සති අත්තනිවා රූපං සමනුපස්සති රූපස්මින් වා අත්තානං සමනුපස්සති දැන් හතරක් කීවා ඔය මුල් හතර හොඳට මතක තියාගන්න. එතකොට ඒ 20 අපිට පැහැදිලි කරගන්න පුළුවන්. රූපං අත්තතෝ සමනුපස්සති. දැන් මේ අපේ රූපේ තියෙනවානේ මොනවද? මේ කේසලෝම් නියද සම්මස්ස ආදී කුණපකොට්ටාසය. මේවට කියන්නේ මොකද්ද? රූපයි. අත්තතෝ සමනුපස්සති කියන්නේ ආත්මේ. එතකොට කියන්නේ මේ රූපයේ දිගින් දිගට යන දෙයක් ය. නැවත නැවත භවයේදී මට මේ ආකාරයෙන් උස මහත පාට අඩහුරුකම් ඇති රූපයක් ලැබෙනවා කියලා
ඇතැන් උදවි හිතන ඒ කවුද හිතන්නේ අන්ධ ප්‍රත්‍යඥය බෞද්ධුන හිතනවා කියන්න බෑ හිතුවොත් එයත් වැටෙනවාර අන්ධ ප්‍රත්‍යඥය සංඛ්‍යාවට ඒ නිසා මේ රූපයේ සදාකල් දිව්කල් ආත්මෙන් ආත්මට යනවා කියන හැඟීමක් තියෙනවා ඒකට කියන්නේ මොකද රූපං අත්තතෝ සමනෝ රූපේ ආත්මයක් කොට ගන්නවා දෙවෙනි එක තමයි රූප වන්තං වාත්තානං සමනුපස්සති මේදි පින්නති අත්තානං කෙනකොට ඒ රූපේම ආත්මයක් කොට ගන්නවා හැබැයි මේ පේන කෙස්ලොම් නියදත්තාදී රූප නෙවෙයි මේ එක්තරා තව ශක්තියක් තියෙනවා ඡායාවක් දැන් ගහක් තියෙනවා ගහේ හිවණැල්ලකුත් තියෙනවා මේ හිවණැල්ල වගේ මේ රූපේ එක්තරා ඡායාවක් තියෙනවා ඒකයි පරලෝකෙට යන්නේ පරලෝකයේදී හොඳ රූපවත් ආත්මයක් ලබා දෙන ඒ ටිකක් කියලා හිතනවා ඒ දෙවෙනි එක මොකද රූපයේ වැණි එක්තරා ආත්මයක් සංසාරේ දිගින් දිගට යනවා කියලා හිතනවා පළවෙනි මොකද්ද රූපයේ සංසාරේ එක එක ආකාරයෙන් විපාක දෙනවා ලැබෙනවා කියන එකයි දෙක රූපයේ ඡායාවක් තියෙනවා. පේන රූපේ නෙවෙයි මේ ඡායා මාත්‍රයක් දෙන ඒකයි සංසාරේ යන්නේ. දෙක. එනකට තමයි අත්තනිවා රූපං සමනුපස්සති. මෙතන අත්තනි කියන්නේ පින්නති නාමස්කන්ධ. කීයක් තියෙනවද? වේදනා, සංඥා, සංකාර, විඤ්ඤාණ. මේ රූපය අර හතරයි එකට යන්නේ නේද ඒ නිසා මෙයා හිතනවා මේ සතර නාමස්කන්ධේ ආධාර කරගෙන රූපය තියෙනවා තුන්වෙනි එකට මොකද ගන්නෙ සතර නාමස්කන්ධේ ආධාර කරගෙන රූපී පවතින එක දිගින් දිගට යනවා අත්තනිවා රූපං සමනුපස්සති කිව්වේ ඒකයි ආත්මය කියන සතර නාමස්කන්ධේ ආධාර කරගෙන උපකාර කරගෙන රූපේ භවෙ යනවා. ඔය තුන්වෙනි එක. හතරවෙනි එක අත්තනිවා රූපස්මින් සමනු රූපස්මින් වා අත්තානං සමනුපස්සති. රූපස්මින් වා අර කියපු රූපේ ආධාර කරගෙන සතර නාමස්කන්ධේ පවතින හතරවෙනි මොකද්ද? රූපේ ආධාර කරගෙන සතර නාමස්කන්ධ. දැන් බලන්න මේ පිරිසේ තියෙන මොකක් ආධාර කරගෙනද? නැමෙ මේසේ ආධාර කරගෙන. මේසේ ආධාර කරන පිරිසේ තියෙනවා වගේ. සතර නාමස්කන්ධය ආධාර කරගෙන රූපේ පවතින. දැන් රූපස්කන්ධයට හතරක් කීවා. මොකද්ද පළවෙනි එක? රූපය මේ පේන රූපය සංසාරයේ දිගින් දිගට ලැබෙනවා දෙක රූපේ ඡායාවක් වගේ යනවා නාමස්කන්ධ හතර ආධාර කරගෙන රූපේ යනවා රූපය ආධාර කරගෙන සතර නාමස්කන්ධ දිගින් පවතින දැන් ඔය දකින්නේ කවුද හිතන්නේ කවුද අසෘතවත් රූප ප්‍රත්‍යඥය දැන් රූපස්කන්ධේ පිළිබඳ දිට්ඨි කීයක් ආවද? හතරක් ආවනේ. හරිද? වේදනාස්කන්ධේටත් ඔය හතර. සංඥාස්කන්ධේටත් සංකාරස්කන්ධේටත් විඤ්ඤාණස්කන්ධේටත් ආපම 20ක් ආවද? ඔන්න 20 දෑරුම් වූ සක්කාය දිට්ඨියයි. මේ අසෘතවොත්තු ප්‍රසජ්ජනයාට ඇති වෙනවා කියන ධම්මදින්න මහරහත් භික්ෂුන් වහන්සේ දේශනා කළා. ඒ ළඟට විශාක උපාසක මහණෝ ආර්යාවෙනි මේ සක්කාදිට්ඨි ඇති නොවෙන්නේ කාර්ද කියන. සක්කාදිට්ඨි පහ නොවෙන්නේ කාර්ද? අන්න අවස්ථාවේ ධම්මදින්න භික්ෂුන් වහන්සේ දේශනා කරනවා. ඉදාවුසු අරිය ශාවකෝ අරියානන් දස්සාවි අරිය ධම්මස්ස කෝවිදෝ අරිය ධම්මේ සුවිනීතෝ කියලා පෙන්වුම් කළා
ඉසාකුපාතුමනි මේ ලෝකේ ඉන්නවා ආර්යෝ කියලා. මේ ආර්යෝ කියන්නේ මගපරලාභින් පමණක් නෙවෙයි පින්නත්. යම් අය දැහැමින් ජීවත් වෙමින් ධර්මයේ තේරුම් අර ජීවත් වෙනවාද? මෙන්න මේ අය අර කියන රූපය ආත්මයක් කොට ගන්න. ඒකෙන් සක්කාදිට්ඨියේ වැඩෙන හැටියට ක්‍රියාත්මක කරන්නේ නැහැ. ඒ අය සක්කාදිට්ඨිය ආදී දෘෂ්ටින් බිඳින්ද මාර්ගයේ පිළිවෙත අනුගමනය කරනවා. ඒ නිසා ඒගොල්ලෝ මේව බැඳෙන්නේ නැහැ. එහෙම සක්කාදිට්ඨිය නැති කරන නාම රූපයන් පිළිම යථා තත්ත්වෙන් ජීවත් වෙනවා. විශාකතුමනි කවදා නමුත් ඒ උදේට පුළුවන්කම තියෙනවා ඒ මනා පිළිවෙතේ පිහිටීම නිසා ඒ සක්කායිත්‍ය මිදගෙන ආර්ය තත්වයටපත් වෙලා තමන්ගේ මගපල්ලාභීන් බවටපත් වෙලා නිවන් ආબોධ කරගන්න. ඒ නිසා ඒ සක්කායිත්‍ය නැති කරන පිළිවෙතක් තමයි සත්පුරුෂයන් ආශ්‍රය කිරීම සද්ධර්මයේ දැනගෙන ගැනීම ධර්මානුකූලව ජීවත් වීම කියලා දේශනා කළා. ඔයිදී පින්නැත්තින් ප්‍රශ්න ගානක් ගහනවා. ඊළඟට තවත් ප්‍රශ්නයක් ගහනවා. සක්කාය සමුදයෝ වායෝ උච්චති කිත්තාවතානුකුවාවසෝ සක්කාය සමුදයෝ. ආර්යාමි සක්කාය සමුදය සක්කාය හටගන්නේ කොහොමද කියලා අහනවා. මේ සක්කාය කියන පංචස්කන්ධේ හටගන්නේ කොහොමද කියලා අහනවා. ඒ සක්කාය කියන පංචස්කන්ධේ හටගන්න හේතුව තමයි තණ්හායකෝ ආවසෝ සක්කාය සමුදයෝ. ආසාව තෘෂ්ණාව නිසා මේ සක්කාය කියන පංචස්කන්ධයක් හටගන්නවා. ආසාව තෘෂ්ණාවෙන් කොහොමද හටගන්නේ? ඒ තෘෂ්ණාව සම්බන්ධ තියෙන අපි නැති අවිද්‍යා තණ්හා කියලා. අවිද්‍යාව තණ්හා දෙක නිසා මේ සත්‍යයේ නැවත නැවත භවයේ ඉපදීමක් පහළ වීමක් තියෙනවා. මිනිස්යෝ වශයෙන් නම් උපදිනවා, දෙවියන් උපාතික වශයෙන් පහළ වෙනවා. මෙන්න මේ ආයත හේතු වෙන්නේ අවිද්‍යාව තණ්හාවයි. ඒ නිසා තණ්හාව නිසා සක්කාය සමුදය සක්කාය කියන මේ නාම රූප දෙකක් සත්‍යයට හටගන්නවා. ඒගමන කියනවා ආර්ය ආවෙන මේ සක්කාය සමුදය සත්වයාට දුකක්ද සැබැත්ද? විසාක උපාතුමනි අවිද්‍යා තණ්හා දෙකෙන් හටගත්තා මේ පංචස්කන්ධයේ සත්වයාට ඒකාන්ත දුකක්. ඒ දුක නැති කරන්නේ කොහොමද? ආර්ය අෂ්ටාංග මාර්ගය සම්පූර්ණ කරන්න ඕනේ. ඒ වගේම ආර්ය අෂ්ටාංග මාර්ගයේ සම්පූර්ණ කිරීමේදී තමන්ට නිරෝධ සත්‍ය ප්‍රත්‍යක්ෂ කරගන්න පුළුවන්කම තියෙනවා. එනිසා ඒ ආකාරයෙන් යම් කෙනෙක් අවිද්‍යා තණ්හා දෙක නොවැඩෙන ආකාරයකට තමන් බුදු සසුනේ පිළිවෙත් පුරනවාද අවිද්‍යා තණ්හා වැඩෙන්නේ. ඒ නිසා ඒවා ප්‍රහාණය වෙන මාර්ගයක් අනුගමනය කළා. එනිසා ඒ උදේට සසරදී අර දුක්ඛ සත්‍ය අවබෝධ කරගන්න පුළුවන්. සමුදය ප්‍රහාණය කරන් නිරෝධය ප්‍රත්‍යක්ෂ කරගන්න පුරන්නා වූ ආර්ය අෂ්ටාංග මාර්ගයේ හේතු වෙනවා කියන බව ඔය සක්කාය සමුදය සක්කාය නිරෝධය සක්කාය දුරු කරන්නා වූ මාර්ගය මේ කියන්නේ පින්නත්නි දුක්ඛය සමුදය නිරෝධය මාර්ගය කියන ඒ සතර මාර්ග උන්වහන්සේත් පෙන්වූ කරන්න තිබෙනවා. ඔය ආකාරයෙන් පින්නත්නි ඒ විශාක උපාත්තමා විශාල ප්‍රශ්න ගොඩක් අහගෙන අහගෙන යනවා. ඊළඟට අහනවා ආර්ය ධම්මදින්නාවෙනි ආර්ය අට්ටාංක මාර්ගය කියන්නේ කුමක්ද? ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ ආර්ය අට්ටාංක මාර්ගයත් පැහැදිලි කරනවා. විශාක උපාත්තමනි මේ ලෝකේ යම් සම්මාදිට්ඨියක් ඇති වෙනවාද? සම්මා සංකප්ප සම්මා වාචා සම්මා කම්මන්ත ආර්ය අෂ්ටාංග මාර්ගයක් පහළ වෙනවා. මේක තමයි සත්‍යයට නිවන් ගෙනදෙන මාර්ගය. ඔය ධම්මදින්නා භික්ෂුණියගෙන් පාතුම ඇහුවේ ආර්ය අෂ්ටාංග මාර්ගය කියන්නේ කුමක්ද කියලා. ඉතින් අපි කවුරුත් දන්නවා මාර්ගාංග 8. ඊළඟට අහනවා
මේ ආර්ය අෂ්ටාංග මාර්ගය කරුණු තුනකින් සංග්‍රහ කරලා තියෙනව නේද? මොනවද ඒ කරුණු තුන? සීල, සමාධි, ප්‍රඥා. ඊළඟට ධම්මදිනාගෙන් අහනවා මේ සීලස්කන්ධය කියන්නේ කුමක්ද? සීලස්කන්ධය කියනකොට උත්තර දෙනවා ධම්මදිනාව සීලයට ඇයි මොනවද ආර්ය අෂ්ටාංග මාර්ගේ? සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව. සම්මා වාචා කියන උට කරුණ කීයක් තියෙනවද? මුසාවාදා, පිසුනා වාචා, පරසා වාචා, සම්පප්පලාප. සම්මා කම්මන්තෙට පානාතිපාතා, අදින්නාදාන, කාමේසු මිච්ඡාචාර. ඊළඟට අනිත් එකට මොකක්ද ආයිති වෙන්නේ? සම්මා ආජීව. සම්මා ආජීව කියන්නේ නිවැරදි අධාර්මික නොවන ආකාරයෙන් ජීවන රටාව සකස් කර ගැනීම. මෙන්න මේ කියන කරුණු තුන සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව අයිති වෙන්නේ මොන කොටසටද? සීලස්කන්ධයට. ඒක යෝගියාගේ මුලින් තියෙන්න ඕන. ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ පැහැදිලි කරනවා උපාසකතුමනි මෙන්න මේ සීලස්කන්ධේ පිහිටියානම් ඒ ඇත්තන්ට සමාධිය දියුණු වෙනවා. සමාධියට අයිති කරුණු මොනවද? සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. වායාම කියන්නේ වීරිය, ජීවදාරුන්ද මොනවද හතර? උපං අකුසල් දුරු කිරීම, නූපන් අකුසල් නූපදවා ගැනීම, කුසල පැත්තට කියද දෙකයි, අකුසල පැත්තට දෙකයි. සම්මා වායාම. සම්මා සති කීවේ මනාව පිහිටි සිහියයි. සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. හිතේ එකඟ භාව නීවරණ යටපත් වෙච්ච අවස්ථාව. ඒකයි වෙන්නේ සමාධි කොටසට. ඊළඟට අනිත් එක මොකද්ද? සම්මා දිට්ඨි, සම්මා සංකප්ප. ඒ වයිති වෙන්නේ ප්‍රඥා. මෙන්න මේ ආකාරයෙන් පින්නත් ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ පැහැදිලි කර දෙනවා. ඒකට පින්නේ පංචාංගික මාර්ගය කියන්නේ. දැන් මේ ආර්ය අෂ්ටාංග මාර්ගය කියලා පෙන්වුවා කියලා. අංග පහකින් යුක්ත වූ මාර්ගයක් තියෙනවා. අහලා තියෙනවද? විදර්ශනා භාවනා කරන මගපල් ලාභීන්ට එන්නේ පංචාංගිකයි. කියෙන් බලන්න කවුරු හරි හිතලා මොකද්ද මේකෙන් අයින් වෙන්නේ? දැන් අපි මෙහෙම හිතමු. කෙනෙක් හොඳට භාවනා කරනවා, සමාධිය ආවා. ඒ ඇත්තගේ තියනවාද දැන් මම බොරු කියන්න හොඳ නැහැ, කේලම් කියන්න හොඳ නැහැ, එහෙම සංවරයක් තියනවා? ඒවා නැද්ද යයි? ඒවා කල්ැතුව තිබුණා. මුලින් තිබුණා ඒවා. ඒ නිසා දැන් වාඩි වෙලා භාවනා කරන තැනැත්තාගේ එහෙම අර සීල කොට්ටාසෙට අයිති සම්මා වාචා, සම්මා කම්ම, සම්මා ආජීව මාර්ගංග එතන යෙදෙන්නේ නැහැ. ඒවා සීල කොටස පුරලා තියෙන්නේ. මේ ජීවිතයේ හෝ සංසාරයේ හෝ ඒවා පුරුදු කරලා. විරති චෛතසිකය කියන්නේ මොකද? වෙන් වෙනවා. දැන් බොරුවක් කියන්න ඕන ආවා. දැන් බොරුව කීවොත් හොඳයි, බොරුවක් කීවොත් මට ලාභයක් ලැබෙයි කියලා හිතන ආයෙ හිතන හොඳ නැහැ බොරු කියන්නේ. මං සෙල්ගත්ත කෙනෙක් නේ, බෞද්ධ කෙනෙක් නේ. එහෙම හිතලා බොරු කීමෙන් වළකිනවා. එතකොට මොකද යෙදෙන්නේ? විරතයන් ඒවා සම්පූර්ණ වෙලා තියෙන්නේ. ඒසා භාවනා කරනකොට විරති අර සීලයට අයිති කොටස් තුනම දැන් ඒවා මුලින් පිහිටලා තියෙන්නේ.
භාවනා කරන කෙනාගේ හිතේ වැඩ කරන්නේ මොනවද? සමාධි, ප්‍රඥා. අන සම්මා වායාම. දැන් එයා හිතට හැකිලෙන්න දෙන්නේ නැහැ. හිත උනන්දු කරගන්නවා. තීන මිද්දට වැටෙන්න දෙන්නේ නැහැ. හොඳට උත්සාහයෙන් කරන සම්මා වායාම. සම්මා සතිය. එන සෑම අරමුණක් අඳුනාගෙන සිහියට නගාගෙන ඒක තේරුම් අරගෙන මෙනෙහි කරන සම්මා සතිය තියෙනවා. ඒ මෙනෙහි කරනකොට සම්මා සමාධියත් ඇති වෙන හොඳට. විවේකීතාවය ඇති වෙනවා. මෙන්න මේකිනේ අංග තුන. මොනවද? වායාම, සති, සමාධි. ආම් භාවනා යෝගියයි තියෙනවා. අනිත් දෙක මොනවද? සම්මා සංකප්ප කොහොමද තියෙන්නේ එතන? අරමුණට හිත නගිනවා. දැන් ඔය ධානාංග කතාවේදී විතක්කේ කියන්නේ මොකද්ද? සම්මා සංකප්පයයි. ඒ කියන්නේ අරමුණට හිත යෙදෙන ගතියක්. දැන් මේ භාවනා කරන යෝගියාගේ හිත අරමුණට හොඳට යෙදෙනවා. අරමුණ කියන්නේ අපි කියමු සද්දයක් ආවා, අනේ සද්දෙට හිත ගියා. දැන් ඇහෙනවා, ඇහෙනවා, සද්දයක් සද්දයක් කියලා මෙනෙහි කරනවා. ඒ සද්දෙට හිත ගිහිල්ලේ ගියේ විතර්කයයි. දැන් එතන සිහියෙන් මෙනෙහි කරනවා. අනේ එතන සම්මා සංකප්පේ අරමුණු වාස්තේ හොඳට වැඩ කරනවා. සම්මා දිට්ඨිය එතන තියෙනවා. බිඳින බිඳින් නාම රූපයන් යථා තත්ත්වයෙන් දකින සම්මා දිට්ඨිය තියෙනවා. දැන් මෙන්න මේ කියන අංග පහ තමයි විදර්ශනාවේදී දෙන්නේ. පංචාංගික විවේකය. මොනවද අංග පහ? සම්මාදිටි, සම්මා සංකප්ප, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. ධම්මදින්නා රහත් භික්ෂුණීන් වහන්සේ පෙන්වුම් කරනවා විසාක උපාසකතුමනි, මෙන්න මේක තමයි ආර්ය අෂ්ටාංග මාර්ගය. බුදුරජාණන් වහන්සේ ස්කන්ධ තුනකින් එනම් සීල සමාධි ප්‍රඥා කියන අංග තුනකින් පෙන්වුම් කළා. එනිසා මේ අංග පහ යම් අවස්ථාවකේ යෝගියාගේ හිතේ සමව පැවතුනා නම් ඒ පහ අංග පහ හොඳට සමව පැවතුනා නම් සන්තානගත අනන්ත කෙලෙත් තිබුණා නම් ඒවා දවා හරින පුදුම ශක්තියක් එතන තියෙනවා. එනිසා ඒත්තාගේ මාර්ග හිතක් පහළ වෙනකොට අර සක්කාදිත්‍යාදී කෙලෙස් නතලා මගපල්ල බාගන්ට හේතු වෙන්නේ කියනවා පෙන්වු කළා. ඔය ආකාරයෙන් පින්නත්නි ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේගෙන් අහන අහන ප්‍රශ්න ඔක්කොම විසඳලා දුන්නා. මේ ගාක් විතර තියෙනවා කරුණු 34ක්. කරුණු 34ක් විසාක උපාසකම ඇහුවා. අවසානයේදී ඇහුවා ආර්යාවෙනි දැන් කොහොමද නිරෝධ සමාපත්තිය සංඥා වේදිත නිරෝධ සමාපත්තියට සමවදින්නේ? සංඥා වේදිත නිරෝධ සමාපත්තියට සමවදිනවයි කියලා ඒ ඇත්තාගේ නේ උත්සාහයක් තියෙන්නේ. මේ තමන් කරගෙන භාවනාව හොඳට කරගෙන කරගෙනුට අර සංඥා වේදිත නිරෝධ සමාපත්තියට සමවැදෙනවා. එහෙම නැත්නම් දැන් මේ සමාපත්තියට මංපත් වෙනවාය ලැබෙනවාය කියන හැඟීමක් නැහැ. ඒ මූලික කරුණ ටික හොඳට කරගෙන යනකොට තමන් උත්සාහ නොකරාට ඒ කරුණ එනම් ඒ චෛතසිකයන්ගේ ඒ මනා පැවතෙන සම වෙනකොට සංඥා වේදිනෝ සමාපත්තිය සමවදිනවා. ඉතින් ඊළඟට අහනවා එහෙමනම් සංඥා වේදි නිරෝ සමාපත්තිය නැගී සිටින්න ඕනේ. ඒ සමාපත්තිය දැන් අයින් කරන්න ඕනෑ කියන එක හිතනවාද? එහෙම නැහැ. ඒ සංඥා විදේ නිරෝධ සමාපත්තිය සම්වදින් තැනත් අදිත්‍යානයක් කරගන්නවා. මෙපමණ වේලාවකින් මට මේ නිරෝධින් නැගී සිටින් ලැබේවා. ඒ નિયમિત වේලාවට තමන් උත්සාහවත් නොනට ඒ සංඥා වේදි නිරෝධ සමාපත්තිය නැගී සිටිනවා. ඔයදී සියලු දේට උත්තර දුන්නා. උත්තර දීලා ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ කියනවා විසාක උපාසකතුමනි, මේ ආකාරයෙන් ඔබ දැන් දරාගත්තා ප්‍රශ්න ඇහුවා. එනිසා බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලත් මේවා අහන්න.
උනාන්සේ යම් ආකාරයේ දේශනා කරන ඒ විදිහටම දරා ගන්න. ඒ කියන්නේ මම කීවට මේවා පිළිගන්න එපා. බුදුරජාණන් වහන්සේ කෙන උත්හන්තේ ඒ ආකාරයෙන් දරා ගන්නතේ කියලා පිටුණින් වහන්සේ මතක් කරනවා. ඊට පස්සේ ඉසාක උපාත්තුමා පිටුණින් වහන්සේට වන්දනා කරලා අදහස් කරගත්තා මම ආවේ යම්කිසි පරීක්ෂණයක් කරන්නයි මේ රහත් භික්ෂුණීන් වහන්සේ ගැනයි. එහෙම දැන් උකටිලි බවක් නැත්නම් සාසනේ කලකිරිලා විභාවට පත් වෙන අදහසක් නම් මේ ධර්මයන් තුල ඇත්තේ නැහැ. එහෙම හිත පෙරලිච්ච කෙනෙකුට කවදාවත් මේ තරම් සියුම් ධර්මයක් දේශනා කරන්න පුළුවන් කමක් නැහැ. එනිසා දැන් සාසනේ ඒකාන්තයෙන් උතුම් පිහිට ලබාගෙන තියෙනවා කියලා බොහොම සන්තෝෂයට පත් වෙලා විසාක උපාත්තුමා ගියා බුදුරජාණන් වහන්සේ ළඟට. ඊළා මේ සූත්‍රයේ සම්බන්ධ ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ දේශනා කරපු ආකාරයෙන් මතක් කළා. නාන්ති වදාරනවා උපාත්තුමනි මම දේශනා කරත් ඔය ටික ආකාරයයි. මේ අඩුවක් ඇත්තේ නැහැ. අනේ නිසා ඒ ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේට තානාන්තරයක් දී වදාලා මේ චූල වේදල සූත්‍රය මුල් කරගෙන ඒ තදග්ගම් භික්කේම සාවිකානම් ධම්මකතිකානම් භික්ඛුනින යදිදං ධම්මදින්නා. මහණෙනි මගේ ශ්‍රාවක භික්ඛුනීන් අතර ධර්මදේශනා කිරීමේ හැකියාව දක්ෂ වූ භික්ඛුනීන් අතර මේ ධම්මදින්නා භික්ඛුනීන් වහන්සේ අග්‍රයි ශ්‍රේෂ්ඨයි. ආනර පියමතුරා බුදුරජාණන් වහන්සේගේ සාතනේ තබා වදාළ ප්‍රාර්ථනා මුදුන්පත් වුණා. ඔය විදිහට තමන්ගේ ප්‍රාර්ථනා අනුව තානාන්ත ලැබුවා පමණක් නෙවෙයි සියලු කෙලෙසුන් නතලා මහරහත් භාවයෙන් නිවන් ආබෝධ කරගත්තා. මේ සූත්‍රයෙන් පින්නත්නි ස්කන්ධයන් පිළිබඳ ඊළඟ සක්කාදිට්ඨි සම්බන්ධ ප්‍රශ්න විචාරන්ට එදුනේ හොඳට විස්තර කළා. පටිච්චසමුප්පාදයේ සම්බන්ධ අවිද්‍යාව තණ්හාව වේදනා සංකාර ඒ පරිසම්පා ධර්මයෙන්ුත් අහලා තියෙනවා. ඒ සියල්ල ධම්මදින්නා භික්ෂුන් වහන්සේ විසඳා දුන්නා වගේම සංඥා වේදිත නිරෝධ සමාපදිත සම්වැදීමත් ඊළඟට නිර්වාණය සම්බන්ධත් ප්‍රශ්න අහන්ට එදුනා. ඒ සියල්ලක් දේශනා කරන්නට එදුනා. මෙන්න මේ ආකාරයෙන් ඒ චූල වේදල සූත්‍රයේ සඳහන් ඉතාම කරුණ ස්වල්පයක් තමයි අපි සාකච්ඡාට බාධන කරගත්තේ. අපින්න සාමාන්‍යයෙන් දේවල් නෙවෙයි. මේ අපේ පංචස්කන්ධ ආයතන ධාතු මේ ගම්භීර ධර්මයන් සම්බන්ධයි දේශනා කළේ. මේ ධම්මදින්නා භික්ෂුණීන් වහන්සේ තරුණ වියේදී පැවිදි වුණා. ඊළඟට ගුරුවාසයේ ඉගෙන ගත්ත යමක් පමණයි. පැවිදි වෙලා නම් ධර්ම ශාස්ත්‍රයේම නැත්තම් පාලි භාෂාවක් ඊළඟට ධර්මය ඉගෙන ගත්තා බවක් පෙන්වු කරන්නේ නැහැ. මේ තරම් ගැඹුරු ධර්මයක් කොහොමද ඒ භික්ෂුණීන් වහන්සේ දැනගත්තේ කියන එකයි ඊළඟ ප්‍රශ්නේ. මේ තරම් ගැඹුරු ධර්මයක් නොබෝ දිනකින් කොහොමද ඉගෙන ගත්තේ කියන එකයි ප්‍රශ්නේ. මොකද කියන්නේ කවුරු හරි කියමු. සිව්පිසිම්බියා ඥාන කියන්නේ මොකද? අත්ත ධම්ම නිරුත්ති පටිභාන. මේවා රහත්කමත් එක්ක ලැබෙන දේවල් පින්නත් ඒ චතුපරිසම්බිදා ඥාන ලැබුවා නම් ඒ උත්තමයන්ට අවබෝධය ඒ තුලින් වෙනවා. අමුතුවෙන් ඉගෙන ගන්න ඕනේ නැහැ. ධර්මෙ පෙන්වන කන කුඩා කාලේ පැවිදි වෙලා කිසිම ඉගෙනීමක් කරලා නැහැ. හැබැයි නුබෝධනකින් රහත් වුණා. සිව්පිනිබියා ඥාන ලැබුවා. උනාදලා මහා ධර්ම කතිකෝ වෙනවා. මේ සංසාරේ පුරුදු කරගෙන ඇවිත් තියෙනවා. ඥාන හතර ලැබෙනකොට ඒවා සියල්ලක් පින්නත් ඉතාමදට පැහැදිලි වෙලා එන්නේ. සාමාන්‍යයෙන් මේ ඥානෙ කියන එක පුද්ගලයාට ඉතාම ශ්‍රේෂ්ඨ දෙයක් ඇට බුද්ධ ඥානවත් පහදා වදාළා. මේ ඥානෙ මුහුකුරවන ප්‍රතිපදාවක් තමයි අපි අනුගමනය කරන්නේ. ඒ නිසාද මේ පිණිතුන් සතුටු වෙන්න ඕන නිවස් කාලයේ තුල ආරම්භ කරපු මේ උතුම් සත්ක්‍රියාව අඩු කරගන්න නැතුව වඩ වඩාත් හොඳින් පිරිසුදු විදිහට පවත්වන්න ඕන. මේවා තුළින් අපේ හිතේ ඇතිවෙන අර ප්‍රඥා චෛසිකයේ
ප්‍රඥා චෛසිකේ වඩ වඩාත් ආලෝකමත් වෙනවා මෝහත් වෙනවා ඒක තමයි අපිට බොහෝ වටිනාකමක් තියෙන්නේ අනිත් කුසල පාක්ෂික චෛසිකත් තියෙනවා ප්‍රධානයි ප්‍රඥා චෛසිකේ ඒ නිසා ඒවා උපදවා ගන්න දිනු කරගෙන බුදු සාධනේ වගේම හොඳ මනුෂ්‍ය ආත්ම භාවයත් උපකාරී වෙනවා ඒ සියල්ලක් අපි ලබාගෙන තියෙන්නේ මේ සාය ධර්ම ප්‍රතිපදාව අනුගමනය කරමින් මේ වස් කාලයේ තුලත් ආරම්භ කරමු මේ ධර්ම සාකච්ඡා වාරේ අදත් පින්නතුන් උදේ කාලේ ඉඳලා භාවනාදී පිළිවෙත්වල යෙදී දැන් මේ අවස්ථාවේ ධර්ම සාකච්ඡාට සම්බන්ධ වුණා